අද ඉගෙන ගමු පැච් ටූල් එක යූස් කරන්නේ කොහොමද කියලා. සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම ස්ටුඩියෝ පරිගණක YouTube channel එක වෙතින් ගෙන එන තවත් ටියුටෝරියල් වීඩියෝ එකකට. අද අපි ඉගෙන ගන්නවා ගොඩක් වැදගත් පැච් ටූල් එක ගැන හැම දෙයක්ම. අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන ලොකු subscribe button එක click කරලා අපිව subscribe කරන්න. bell icon එක click කරලා notification on කරන්නත් අමතක කරන්න එපා. වැඩි කතා නැතුව අපි යමු පැච් ටූල් එක ගැන ඉගෙන ගන්න. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේ තමයි මම edit කරන්න ඉන්න ෆොටෝ එක. ඔයාලට පැච් ටූල් එක ඔයාලට හොයාගන්න පුළුවන්. මෙතන ටූල් පැනල් එකේ මෙතන ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක තියෙන එක ක්ලික් කරන් හිටියාම මෙතන තියෙනවා පැච් ටූල් කියලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එක නම් ඇක්ටිව් වෙලා තියෙන්නේ shift එකත් එක්ක J එක දෙපාරක් ඔබලා පැච් ටූල් එක ඇක්ටිවේට් කරගන්න. පැච් ටූල් එක ඇක්ටිවේට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා පැච් ටූල් එකේ මෝඩ් එක මොකක්ද කියලා. ඒකේ normal සහ content aware කියලා තියෙනවා. මම ඒකේ ඉස්සෙල්ලාම වෙනස කියන්නම් ඒ දෙකේ. අපි මේ content aware කියන එක අපි තෝරගත්තොත් එහෙම අපිට පුළුවන් වෙනවා අපි වෙනත් ලේයර් එක අපිට මේ වැඩ කරන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා මොකද මේ අපේ ඔරිජිනල් ෆොටෝ එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති හින්දා. හැබැයි එක කාරණයක් තියෙනවා මොකද මේ content aware කියන ෆීචර් එකට වැඩිය මේ normal කියන මෝඩ් එකේදී මේ patch tool එක ගොඩක් හොඳට වැඩ කරනවා. ඉතින් ඒක වැඩ කරන්නේ මේ ඔරිජිනල් ෆොටෝ එක උඩ විතරයි. ඉතින් අපිට පුළුවන් මේකත් අපේ ඔරිජිනල් ෆොටෝ එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව යූස් කරන්න පුළුවන්. ඒ තමයි අපි මේ ෆොටෝ එක ඩුප්ලිකේට් කරගමු control එකයි J එකයි ඔබලා. අතට පේනවා ඇති අපේ ෆොටෝ එකම ඩුප්ලිකේට් වුණා. ඉතින් අපි ඒක උඩ තමයි දැන් වැඩ කරන්න යන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා source සහ destination කියලා modes දෙකක්. ඉස්සෙල්ලා මම source ගැන ඔයාලට කියලා දෙන්නම්. අපිට මේ පැච් ටූල් එක යූස් කරන්න තියෙන්නේ අපිට ඕන තැන මෙන්න මේ විදිහට ක්ලික් කරලා මෙන්න මේ ආකාරයට ඒක මූව් කරන්න තමයි අපිට තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අපිට ප්‍රිවිව් එකක් එහෙමත් ඔක්කොම පේනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි අපිට මේක යූස් කරන්න තියෙන්නේ. මම දැන් මේක හරියට යූස් කරන්න. ඔයාලට පේනවා ඇති අන්න ඒ ආකාරයට තමයි මේ පැච් ටූල් එක යූස් කරන්නේ. අපිට මේ ඕනම තැනකට ගිහිල්ලා මේක නැති කරලා දාන්න එතන තියෙන ටෙක්ස්චර් එක යොදා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට පේනවා ඇති හැබැයි මෙන්න මෙතන පොඩ්ඩක් බොඳ වෙලා වගේ ගතියකුත් තියෙනවා. ඒ තමයි මෙන්න මේ ඩිෆියුෂන් එකේ හින්දා. ඩිෆියුෂන් එකේ අගයන් වැඩි නම් Photoshop එක විසින් අපි දැන් මේ කොපි කරන දෙයට එයා ඇඩප්ට් වෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඩිෆියුෂන් එක මැද හරිය තියෙනවා නම් එයා normal විදිහට ඇඩප්ට් වෙනවා. ඩිෆියුෂන් එක අඩුයි නම් එයා මේ background එකට ඇඩප්ට් වෙන ප්‍රමාණය අඩුයි. අපි දැන් මෙතනදී කරන්න යන දෙයට මේකේ ඩිෆියුෂන් එක ගොඩක් අඩු කරන්න ඕනේ. ඉතින් ඒකින්ද මම මේක දෙකට වගේ දාගන්නවා. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ දැන් අපි source ගැන ඉගෙන ගත්තා. දැන් අපි ඉගෙන ගමු මේ destination කියන්නේ මොකක්ද කියලා. මම destination කියන එක ක්ලික් කරා. ඊට පස්සේ අපිට පුළුවන් destination එකේදී අපිට මෙන්න මේ ආකාරයට මෙන්න මෙහෙම කොටසක් තෝරගන්න. ඊට පස්සේ තෝරගත්ත කොටස අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට ගිහිල්ලා paste කරන්න. උතුරට පේනවා ඇති ඒ තිබ්බ විදිහටම ඒක ගිහිල්ලා paste වුණා. ඔන්න ඔය ආකාරයට ගිහිල්ලා අපිට paste කරන්න පුළුවන් හැකියාව මෙන්න මේකෙදි තියෙනවා. හරියට edges එහෙම ඔක්කොම හරියට බලලා තමයි අපි මේවා කරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති දැන් මම මේක අරගෙන කියලා මෙතන තිබ්බොත් එහෙම Photoshop එක විසින් මෙතන තියෙන background එකට අනුව adapt වෙලා තමයි ඒක save කරන්නේ. ඒක අඩු කරේ අපි මෙතනින් diffusion එකේ. අපි මේ control එක Z එක ඔබලා මේක undo කරගමු. උතර ඔන්න ඔය විදිහට තමයි දැන් තියෙන්නේ. හරි. අපි ඒ ටිකත් ඔක්කොම හරියට කරගමු. ඒ වගේම දැන් ඔයාලට හිතනවා ඇති අපිට අපි සිලෙක්ට් කරලා තියෙන දෙයක් අපිට මේ විදිහට මූව් කරන්න බැරිද කියලා. පුළුවන්. අපි දැන් මෙතන තියෙන සිලෙක්ෂන් ටූල් එකක් අරගෙන මෙතන ඕනම සිලෙක්ෂන් ටූල් එකක් වඩ යොදා ගන්න පුළුවන්. magic wand ටූල් එක, quick selection ටූල් එක, lasso ටූල් එක, rectangular marquee ටූල් එක වගේ ඕනම දෙයක් වඩ යොදා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට යොදාගෙන අපි මෙන්න මේ ආකාරයට සිලෙක්ෂන් එකක් කරලා අපි මේ patch ටූල් එකට ගිහිල්ලා මෙතන patch tool එක select කරලා අපිට ඕන දේ මෙතනින් select කරලා අපිට source එකද destination එකද ඕන කරන්න කියලා select කරලා මම source එක select කරන ඊට පස්සේ මෙහෙම ගෙනියනකොට ඔයාලට පේනවා ඇති අපේ මේක ඒ විදිහටම active වෙනවා. ඉතින් ඒකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හරි. අපි දැන් මේකේ තියෙන දේවල් අපි clean up කරගමු මෙන්න මේ විදිහට.
මේ වගේ දේවල් සාමාන්‍යයෙන් වෙනවා. මොකද ෆොටෝෂොප් එක ඒ බෑග්‍රවුන්ඩ් එකට ඇඩැප්ට් වෙන්න උපරිම උත්සාහයක් දරනවා. ඉතින් ඒක හින්දා මෙන්න මේ වගේ බොඳ වීම වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් අපි හරියට මැනේජ් කරගෙන කරගන්න ඕනේ. මොකද ඒක ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එකටත් එකයි හීලින් බ්‍රෂ් ටූල් එකටත් එකයි මේ පැච් ටූල් එකටත් ඒක ඒ විදිහටම සිද්ධ වෙනවා. මේක බෑග්‍රවුන්ඩ් එකට කමාරු වෙන්නේ වාට පේනවා ඇති මේකේ ෆෝකස් කරලා තියන්නේ මෙන්න මේ කපල් එක. ඉතින් ඔතකොට මේ ටික බ්ලර් වෙලා තියෙනකොට මේකේ බෑග්‍රවුන්ඩ් එක තව පොඩ්ඩක් කමාරු කරනවා. මොකද මේකේ බෑග්‍රවුන්ඩ් එකත් බ්ලර් වෙලා තියෙන හින්දා. ඉතින් මේක ගොඩක් ඉෆෙක්ටිව් විදිහට යොදා ගන්න ඔයා අනිවාර්යෙන් බ්ලර් වෙලා නැති බෑග්‍රවුන්ඩ් එකක් ගොඩක් වෙලාට යූස් කරනවා නම් හොඳයි. හැබැයි ඔයාට මේ විදිහට ගොඩක් එෆිෂන්ට් විදිහට ඔයාට යූස් කරගන්න පුළුවන් ටික වෙලාවක් හැබැයි යනවා. හරි දැන් අපි අපේ ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඉතින් අපි දැන් බලමු අපි කරපු වෙනස්කම් මොනවද කියලා. අපි මේක ටර්න් ඔෆ් කරලා ටර්න් ඔන් කරමු. ඔයාලට පේනවා ඇති දැන් තියෙන වෙනස්කම් කොයි වගේද කියලා. අපි මේ බීච් එකම සම්පූර්ණයෙන්ම හිස් කරා මේ පැච් ටූල් එක යොදලා. ඉතින් අද අපි ඉගෙන ගත්තා මේ පැච් ටූල් එක ගැන හැම දෙයක් වගේ සෝස් ඩෙස්ටිනේෂන් එක අතර තියෙන වෙනස, කන්ටෙන්ට් අවයර් සහ නෝමල් මෝඩ් එක අතර තියෙන වෙනස වගේම ඩිෆියුෂන් ගැනත් අපි අද කතා කරා. ඩිෆියුෂන් කියන එක අපිට එක අතකින් හොඳයි. හැබැයි සමහර අවස්ථාවලදී ඒක අපිට අවාසියක් වෙනවා. ඩිෆියුෂන් කියන එක අපිට තවදුරටත් පැහැදිලි කරගන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එකේ. ඔයාලට පේනවා ඇති ඩිෆියුෂන් එක අඩු වුණාම කොහමද, මිඩ් රේන්ජ් එකේ තියෙද්දි කොහමද වගේම ඩිෆියුෂන් එක වැඩි වුණාම කොයි වගේද කියලා. ඉතින් ගෙදරදී මේ දේ හොඳට ප්‍රැක්ටිස් කරලා මීට වඩා හොඳට මේ දේවල් කරලා අපිට මේ ෆොටෝස් අපේ Facebook page එකට මැසේජ් එකක් දාන්න. ඒක අපිට ලොකු සතුටක් වෙනවා. ඉතින් ඔයාලට මේ ෆොටෝ එක ඔයාලට හොයාගන්න බැරි වුණොත් ඔයාලට මේ වගේ ෆොටෝ එකක් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාන්න Facebook එකෙන්. මම අනිවාර්යෙන් මේ ෆොටෝ එක ඔයාලට එවන්න. එහෙනම් අදට ටියුටෝරියල් එක අපි මෙතනින් නවත්තනවා. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.